ලෝකෙ කිසිම රටක පිපෙන්නැති මේ වගේ ලස්සන දුර්ලභ පුල්ලි පැටව් මගෙන් නම් 2.50ට ඉල්ලන් එන්න එපා නෝනලා. අරයා මෙයා මේ ගානට දෙනවා කියන් එන්නත් එපා. ඒ හැමෝම ළඟ තියෙන වර්ග මං ළඟ නෑ. ගන්න මනුස්සයෙක්ට දවසක පැලයක් හදලා සේල් කරගන්නවත් පුළුවන් වෙන්න ඕන වටින වර්ගයක් ගත්තාම. මොකද ඒ මනුස්සයා ලොකු ගාණක් වියදම් කරලා පැලයක් ගන්නෙ. ඒක සුමානයක් යන්න කලින් තුට්ටු දෙකට දෙන්න ගත්තාම අර මනුස්සයාට කරන සාධාරණය මොකද්ද කියලා හිතන්න. අනිත් එක අඩුවට ගන්නවා වගේම තමන්ට දවසක සේල් එකක් කරගන්න පුළුවන් ද ඒ වර්ග අරන් කියලත් ගන්න අය හිතන්න ඕන. මමත් අඩුවට දෙනවා නැත්තේ නෑ. හැබැයි ඒ කොමන් වර්ග. දුර්ලභ වර්ග නම් එහෙම දෙන්නේ නෑ. යායට හදලා පැයින් පැයට ගිහිල්ලා ලස්සන බලලා ඒ විඳින සතුට සල්ලි වලට ගන්න බෑ..